අද පාඩමේ උගන්වන්න යන්නේ සංඛ්‍යා රසායනය කියන්නේ මොකක්ද කියන එක ගැන. සංඛ්‍යා රසායනයේ ඉංග්‍රීසියෙන් කියන්නේ ස්ටොයිකියෝමෙට්‍රි. එතකොට සමහර අය මේක සිංහලට පරිවර්තනය කරලා තිනවා ස්ටොයිකියෝමිතිය කියලා. ඉංග්‍රීසියෙන් බැරල්, සිංහලෙන් බැරලය. ඉංග්‍රීසියෙන් සිගරට්, සිංහලෙන් සිගරට් එක. ඉංග්‍රීසියෙන් බස්, සිංහලෙන් බසය. වෑන්, වෑන් එක. බෙන්ච්, බෙන්ච් එක. ඒ වගේ. එතන මේකත් පරිවර්තනය කරලා තිනවා ස්ටොයිකියෝමිතිය කියලා. එහෙන් පරිවර්තනය කරන්න අවශ්‍ය නැහැ. ඒකට හේතුව සිංහල වචනයක් තියෙනවා. මොකක්ද සිංහල වචනේ? සංඛ්‍යා රසායනය. ඒතර සංඛ්‍යා රසායනය කියන්නේ මොකක්ද කියලා අහපුවාම අපිට ඒකට දෙන්න පුළුවන් උත්තරේ මේ තියෙන්නේ. මේ උත්තරේ කියලා තියෙන්නේ මහාචාර්ය ජේ.කේ.පී. ආර්යරත්න. ඒතර මහාචාර්ය ජේ.කේ.පී. ආර්යරත්න කියනවා මෙන්න මේ විදිහට. කොහොමද? ප්‍රතික්‍රියාවකදී හරි සංයෝගයකදී හරි පරමාණු, අණු, අයන සහ ඉලෙක්ට්‍රෝන යන මේවා අතර තියෙන සංඛ්‍යාත්මක සම්බන්ධතාවලට තමයි කියන්නේ සංඛ්‍යා රසායනය කියලා. ඒතර අපිට පුළුවන් මෙන්න මේ විදිහට සංඛ්‍යා රසායනයේ අර්ථ දක්වන්න. එතකොට මේ සංඛ්‍යා රසායනයේ අර්ථයක් කීම රසායන විද්‍යාවේ මූලධර්ම 1 කියන පොතේ 35 වෙනි පිටුවේ තියෙනවා.